අයිබෝවන් සියලුම දෙනාට අද අපි කතා කරන්න යන්නේ අපේ හතරවෙනි වීඩියෝ එක විදිහට අපේ CNC මැෂින් එකේ කැලිබ්‍රේෂන් පාර්ට් එක. එහෙම නැත්නම් මූලික සෙටින්ග්ස් හදා ගැනීම. ඒ සඳහා සාමාන්‍ය CNC වලදී පාවිච්චි කරන්නේ Universal G-code Sender කියන software එක. ඒක භාවිතයෙන් තමයි අපි කැලිබ්‍රේෂන් පාර්ට් එක කරගන්නේ. ඊට පස්සේ GRBL වගේ software එකක් කරා මැෂින් එක අපිට රන් කරගන්න පුළුවන්. අපි මුලින්ම බලමු කොහොමද අපේ Universal G-code Sender කියන ඇප් එක වැඩ කරන්නේ කියලා. මුලින්ම මම මේක ඉන්ස්ටෝල් කරගන්න විදිය පෙන්නන්නම්. ඇත්තටම මේක ඉන්ස්ටෝල් කරන්න දෙයක් නැහැ. කෙලින්ම මේ ඩවුන්ලෝඩ් කරලා zip file එක එක්ස්ට්‍රැක්ට් කරගත්තාම කෙලින්ම පාවිච්චි කරන්න පුළුවන්. සමහරක් විට ඔය කට්ටියට Java file ඉල්ලන්න පුළුවන්. එහෙම වුණොත් ඒක නම් සපෝට් කරන්න දාගන්න වෙනවා. මම කෙලින්ම මෙතන මගේ ඩවුන්ලෝඩ් කරපු එක මම ඕපන් කරන්නම්. ඊට පස්සේ කොම්පෝට් 3 කියන එක විදිහට තමයි මගේ Arduino බෝඩ් එක ගත්තේ. ඊට පස්සේ මෙතන පල්ස් රේට් එකයි GRBL කියලා දාලා කෙලින්ම ඕපන් කරගත්තාම අපිට මේ වගේ වින්ඩෝ එක මේක ඕපන් වෙනවා. එතකොට කෙලින්ම අපේ බෝඩ් එකේ දාලා තියෙන OS එක මේකේ පෙන්නනවා. ඔය කට්ටිය $sign කියන එක කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකේ ගහපුවම පස්සේ මූලික සෙටින්ස් ටික ලිස්ට් එකක් විදිහට මෙතන පල්ලෙහා ඩ්‍රොප් ඩවුන් මෙනු එක එනවා. ඔය කට්ටියට පුළුවන් ඒක වෙනස් කරගන්න පස්සේ එක එක වෙන වෙනම මම නිකන් මෙතන ඔය කට්ටියට මේක වෙනස් කරන විදිහ පෙන්නන්නම්. ඒ විදිහට මේ $sign ඒ කෝඩ් එක ගැහුවා. ඊට පස්සේ අපිට ඕන අගේ ටයිප් කරපුවාන් පස්සේ පල්ලෙහාට එනවා කෙලින්ම ඒ අගේ එකට ගත්තා කියන එක. ඔය කට්ටියට ඩබල් චෙක් කරගන්නත් පුළුවන් ආයෙසරයක් ඕනනම් $sign කියන එක ගැහුවට පස්සේ මම මේ විදිහට තව එකක් වෙනස් කරලා ඔය කට්ටියට ගහලා පෙන්නන්නම් ඒක. මේ විදිහට ගත්තාම පස්සේ ඒ අගයන් වෙනස් වෙලා මෙතන ලිස්ට් එකට එනවා. මම මේ පැරාමීටර්ස් මොනවද කියන එක ගැන තව ටිකකින් වෙනම කතා කරන්නම්. ඊට පස්සේ ඔය කට්ටියට මැෂින් එක මෙතනින් මූව් කරලා බලන්නත් පුළුවන්. මෙතන දාගන්න පුළුවන් ස්ටෙප් එකේ සයිස් එක. ඊට පස්සේ XYZ ඕනම දිහාකට ඔය කට්ටියට ප්ලස් මයිනස් ඕන පැත්තකට මූව් කරන්න පුළුවන්. මැෂින් එක බැරිලා හරි මූව් කරද්දී ප්ලස් මයිනස් පැත්ත මාරු වෙලා තියෙනවා නම් ඔය කට්ටියගේ මෝටර වල මේ පෝට් එක තියෙන පැත්ත මාරු කරන්න. එතකොට මේ ප්ලස් මයිනස් වෙනස් වෙනවා. මෙතන ඔය කට්ටියට පෙන්වන ඩිස්ප්ලේ වෙලා කොච්චරක්ද ඇත්තට මේක මූව් වෙන්නේ කියලා. සමහර විට මේ ගණන් නෙමෙයි වෙන්න පුළුවන් ඔය කට්ටියගේ මැෂින් එක මූව් වෙන්නේ. අපි මෙතන 50 කියලා දාපුවම ඊට වඩා වැඩි ගණන් මූව් වෙනවා නම් ඒක කොහොමද හදාගන්නේ කියන එක මම දැන් විස්තර කරන්නම් ඔය කට්ටියට. හරි ඒක දැනගන්න කලින් ඔය කට්ටිය මූලික වශයෙන් එක දෙයක් දැනගන්න ඕනේ. ඒක තමයි අපේ මෝටරේ වටයක් කැරකෙද්දී මැෂින් එක කොච්චර දුරක් ගමන් කරනවද කියන එක. ඒක ඇක්සිස් තුනටම හරිනම් පොදුවේ එන්නත් පුළුවන් නැත්නම් වෙන වෙනම වෙන්නත් පුළුවන්. මම මෙතන මගේ එක ඇක්සිස් එකකට පෙන්වන්නේ X ඇක්සිස් එකට. මම වටයක් කරකලා බලනවා හරියටම මෝටරේ මාක් එකක් දාගෙන කොච්චර දුරක් ගමන් කරනවද කියලා. මගේ ලීඩ් ස්ක්‍රූ එකේ හැටියට මිලිමීටර 8ක් තමයි යන්නේ. ඔය කට්ටිය ලීඩ් ස්ක්‍රූ එක මිලදී ගද්දි මේක දැනගන්නත් පුළුවන්. හරි. දැන් අපි බලමු මෙතන මූලික සෙටින්ග්ස් මොනවද කියන එක. මේ GRBL එකත් එක්ක වැඩ කරද්දී ඕන වෙන ඒවා. මූලික විදිහටම අපිට දැනගන්න ඕනේ අපේ මැෂින් එකට ස්ටෙප් එකක් දුන්නට පස්සේ මෝටරේ කොච්චර දුරක් යනවද කියන එක. එතකොට ඒ ඩීටේල් ටික තමයි මෙතන මූලික වශයෙන් මම රතු කරලා දීලා පෙන්නලා තියෙන්නේ. ඊට පස්සේ අපිට සෙට් කරන්න පුළුවන් කොච්චර ඇක්සලරේෂන් එකක් තියෙන්න ඕනද. ඒ වගේ වැදගත් ඩීටේල් ටිකක් මෙතන ඔය කට්ටියට දාලා තියෙනවා. ඔය කට්ටියට ඉස්සෙල්ලා මේ මම කිව්වා වගේ $sign කියන මාක් එක කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකේ ගහපු ගමන් මේ විස්තර ටික එනවා. මේකේ වැදගත්ම දේවල් වෙන්නේ ස්ටෙප් එකකට මැෂින් එක ගමන් කරන දුර අඳුනා ගැනීම. ඇක්සලරේෂන් එක නම් වෙනම හදන්න පුළුවන්. මම මෙතෙන්දී ඔය කට්ටියට කියන්න අපේ දැන් හොයාගත්තම ලීඩ් ස්ක්‍රූ එක වටයක් කරකද්දි කොච්චර දුරක් යනවද කියන එක. ඊට පස්සේ මෝටරේ ස්පෙસિෆිකේෂන් එකක් විදිහට එනවා මෝටරේ අංශක කීයක් කරකිනවද එක ස්ටෙප් එකකට කියලා. එතකොට මම මෙතන පොඩි කැල්කියුලේෂන් එකක් දානවා අංශක 360ක් මගේ මෝටර එක 1.8ක ඇන්ගල් එකකින් කරකෙන්නේ. ඒ කියන්නේ වටයක් කරකෙන්න නම් ස්ටෙප් 200ක් යනවා. එතකොට මම දන්නවා එක වටයකදී මගේ මේ මෝටර එක මිලිමීටර 8ක් දුර ගමන් කරනවා කියන එක. එතකොට මට හොයාගන්න පුළුවන්
එක ස්ටෙප් එකකට නම් මිලිමීටර් 0.08ක් තමයි එයා ගමන් කරලා තියෙන්නේ. එතකොට මම ඔය කට්ටියට කලින් කිව්වා ජම්පර් සෙටින්ග්ස් වලින් හදාගෙන තිනවා මම කොච්චර මේ ප්‍රමාණයක්ද මේකේ ගමන් කරන්න කියලා. ඒ කියන්නේ ෆුල් ස්ටෙප්ද හාෆ් ස්ටෙප්ද කෝකද කියන එක මම මෙතන දාලා තියෙන්නේ 8 ස්ටෙප් කියන එක. ඒ කියන්නේ ස්ටෙප් 8ක් ගියපුවම පස්සේ තමයි ෆුල් ස්ටෙප් එකක් විදිහට එයා ගණන් ගන්නේ. එතකොට මගේ මැෂින් එක සාමාන්‍ය එකකට වඩා 8න් එකක් මේ ඇකියුරසි එකක් තියෙන විදිහට හදලා තියෙන්නේ. ඒ මැෂින් එකට ඒ පල්ස් රේට් එක තමයි මම දෙන්නේ. ඒ හින්දා 0.04ක් ගමන් කරන එකත් 8කට බෙදිලා ඒකෙන් කොටසක් තමයි දැන් ගමන් කරන්නේ. ඒ කියන්නේ 0.05ක් කියන දුරක්. ඒ කියන්නේ මිලිමීටරයක් ගමන් කරද්දී ස්ටෙප් 200ක් මම මේ මෝටර එකට යවන්න ඕනේ කියන එක. හරි. එතකොට මගේ S100 101 102 කියන තුනම මේ 200 කියන අගේ දැම්මනම් හරි. මගේ මැෂින් එකේ හැටියට ඔය කට්ටියට ඒක වෙනස් කර මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. මම මෙතන මිලිමීටර් 10ක දුරක් දෙදී බලනවා ඇත්තට මිලිමීටර් 10ක්ද මෙහා හරියටම ගමන් කරන්න කියලා. එතකොට මට තහවුරු කරගන්න පුළුවන් මම දෙන්න ගාන මෙයා ගන්නවද කියලා. එහෙම නැත්නම් අනිවාර්යෙන් ඔයාගේ පල්ස් රේට් කැල්කියුලේෂන් එකේ පොඩි වැරද්දක් තියෙන්න ඕනේ. ඒ වගේම ඔය කට්ටියට S100 දැන් ඒ 100 102ට හදාගත්තට පස්සේ මෙයා ගමන් කරන වේගය වෙනස් කරගන්න ඕන නම් ඒක වෙනස් කරගන්න පුළුවන් 110 112ට යනකම් තියෙන සෙටින්ස් වලින් මෙයාගේ උපරිම වේගය කොච්චරද කියලා තීරණය වෙනවා. ඒ වගේම 120 121 122 කියන තුනෙන් කොච්චර ඇක්සලරේෂන් එකක් මෙයාට තියෙන්න ඕනද නැද්ද කියන එක තීරණය වෙනවා. එතකොට ඔය කට්ටියට ඒ තුන වෙනස් කර බලන්න පුළුවන්. ඔය කට්ටිය සැටිස් ඒ කියන්නේ ස්ටෙප් මග ඇරෙන්නේ නැති උපරිම වේගයක් ගන්න විදිහට මේ ඒ පැරාමීටර්ස් ටික වෙනස් කරගන්න පුළුවන්. සාමාන්‍ය CNC මැෂින් එකක් හදද්දී Z axis එකේ ඇක්සලරේෂන් එකයි velocity එකයි අනිත් ඇක්සිස් දෙකට සාපේක්ෂව පොඩ්ඩක් අඩු වගේක තමයි පවත්වාගෙන යන්නේ. ඒ පිළිබඳව චුට්ටක් කල්පනාකාරී වෙන්න. මොකද මේ Z axis එක ස්ලෝ වෙන තරමට අපිට වැඩ කරන්න යද්දි ලේසි. හරි මෙතනින් පස්සේ අපි බලමු කොහොමද GRBL එකත් එක්ක වැඩ කරන්නේ, කොහොමද G code file එකක් මැෂින් එකට අප්ලෝඩ් කරගන්නේ, ඒ වගේ දේවල්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු ඒ වගේ settings ටික හදාගන්නේ කොහොමද කියන එකත් එක්ක. බොහොම ස්තුතියි.